මේ මම දැන් මේ මාසෙක විතර ඉඳලා වීඩියෝ එකක් කරන්න කියලා ඉතින් තාම බැරි වුණානේ හලෝ මේ ඉතින් අර ලෙන්ස් කිට් එක ආවනේ ඉතින් ඒක ගැන වීඩියෝ එකක් කරන්න ඕන ඇත්තට උනේ ලෙන්ස් එක ගැන වීඩියෝ එකක් කරා නම් හරි ඇත්තට ඉතින් හැමෝටම ආයිබෝන් කියලා පිළිගන්න අදත් SL TECH with AROSHA YouTube channel එක තාවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මම ගොඩ කාලෙක ඉඳලා ගන්න ආසාවෙන් හිටපු මීට දවස් කීපයකට කලින් මට හම්බ වුණ මෙන්න මේ මොබයිල් ෆෝන් ලෙන්ස් කිට් එක ගැන. ඉතින් වීඩියෝ එකට යන්න කලින් අනිවාර්යයෙන්ම කියන්න ඕනේ ඔයා මගේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම යට තියෙන අතට subscribe button එක click කරලා ඊට එහා පැත්තෙන් තියෙන bell icon එකත් ටොයින් ගාලා ඔබලා යන්න. ඉතින් ඒ විතරක් නෙමෙයි වීඩියෝ එක හොඳ like කරන්න, comment කරන්න, තව කෙනෙක්ට දැනගන්න share කරන්න අමතක කරන්න එපා. ඉතින් අපි යමු එහෙනම් දැන් වීඩියෝ එකට. ඉතින් බොක්ස් එක ගැන කතා කරනවා නම් මෙන්න මේ වගේ normal simple box එකක් තමයි හම්බ වෙලා තියෙන්නේ. ඉතින් box එකේ උඩින්ම තියෙනවා phone lens එක ඊට පාතින් for mobile phone iPad කියලා තියෙනවා. ඉතින් මෙතන ලොකුවට lens එක වගේ photo එකක් තියෙනවා. මෙතනින් තව photos දෙකක් තියෙනවා. මේ පැත්තේ phone lens කියලා සහ phone එකට clip කරපු lens එකක් තියෙන photo එකක් තියෙනවා. මේ පැත්තේ පොඩි දේවල් ටිකක් තියෙනවා. ඒටි වැඩක් නැහැ. ඉතින් මේ පැත්තේ අපේ lens එකේ model එක ඒ කියන්නේ zoom in level එක color එක වගේ එන්නේ වගේ දේවල් ටිකක් තියෙනවා. ඉතින් box එක ගැන කතා කරන්න තියෙන මෙන්න මේ ටික තමයි box එක unbox කරලා බලමු අපේ lens kit එක මොන වගේද කියලා. හරි ඉතින් මෙන්න මේ වගේ කේසින් එකක් හම්බෙලා ඊට පස්සේ box එකෙන් දැන් වැඩක් නැහැ. හරි ඉතින් මෙන්න මේ වගේ ලස්සන හොරු බූටි පොඩි කේසින් එකක් හම්බෙලා තියෙනවා අපේ lens ටික මෙන්න මේක ඇතුළේ තමයි තියෙන්නේ. ඉතින් lens කේසින් එකේ මෙන්න මේ විදිහට phone lens kit කියලා සඳහන් වෙනවා. ඉතින් මෙන්න මේ වගේ පොඩි පඩියක් වගේ එකකුත් තියෙනවා. ඔයගොල්ලන්ට කොහේ හරි යනකොට වගේ මේ ඉන්න මේක පාවිච්චි කරලා එල්ලගෙන වගේ යන්න පුළුවන්. ඉතින් කේසින් එකත් ඕපන් කරලා බලමු අපේ lenses ටික මොන වගේද කියලා. wow ඇත්තටම ලස්සන lenses ටිකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් අපි lenses ටික ගැන කතා කරන්න කලින් අපේ මෙන්න මෙතන තියෙන දේවල් ටික ගැන කතා කරලා එමු. මෙතන තියෙන දේවල් ගැන කතා කරනවා නම් අපිට මුලින්ම හම්බෙනවා මෙන්න මේ වගේ ප්‍රමාණයෙන් පොඩි ටිකක් දිග user manual එකක්. ඉතින් මේ තියෙන එක ඔයගොල්ලෝ මේ වගේ දේවල් වලට සාමාන්‍යයෙන් අලුත් කෙනෙක් වගේ නම් ඔයගොල්ලන්ට පුළුවන් මේ user manual එක කියවලා පොඩ්ඩක් තේරුම් ගන්න. ඉතින් ඒකත් වැඩක් නැහැ. හරි. ඊට පස්සේ ඉතින් මෙන්න මේ වගේ පොඩි ක්ලීනින් කෝදයක් හම්බුනා. මේක පාවිච්චි කරලා අපේ lenses ටික පිහදා ගන්න පුළුවන්. මේක අපි තියාගමු මෙතනින්ම. ඊට පස්සේ මෙන්න මේ වගේ කෑල්ලක් හම්බුනා. ඉතින් මෙන්න මේක පාවිච්චි කරලා මෙතෙන්ද අපේ මෙන්න මේ ටෙලස්කෝප් එක කනෙක්ට් කරලා මේක අපේ ඇහැට තියලා සාමාන්‍යයෙන් අපි ෆොටෝ එකක් ගන්න කලින් වටපිටාව සර්ච් කරලා වගේ බලනවා නම් අපි සාමාන්‍යයෙන් කුරුල්ලෙක්ගේ වගේ ෆොටෝ ගන්න හිතන්නේ. එතකොට අපි පොඩ්ඩක් වටපිටාව බලනවා ඒ හරිය ඉන්නේ තව මොන මගේ සත්තු දෙන්නේ වගේ දේවල් සර්ච් කරලා බලනකොට මෙතෙන්ද අපේ lens එක කනෙක්ට් කරලා අපිට මෙතන අපේ ඇහැට තියලා බලා ගන්න පුළුවන්. ඒකත් අපි මෙතනින් තියාගමු. හරි ඉතින් ඊට පස්සේ අපිට මෙන්න මේ වගේ පුංචි tripod එකක් හම්බෙලා තියෙනවා. ඒකත් අපි මේ විදිහට මෙතනින් තියාගමු. ඊට පස්සේ මෙන්න මේ වගේ clip එකක් හම්බෙලා තියෙනවා අපේ lenses clip කරගන්න අපේ phone එකට. ඊට පස්සේ මෙන්න මේ වගේ hold එකක් හම්බෙලා තියෙනවා. ඒක පාවිච්චි කරලා මෙන්න මෙතන අපේ tripod එකට කනෙක්ට් කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ විදිහට wide angle lens එක තියෙනවා.
ඊට පස්සේ ෆිෂ් අයි ලෙන්ස් එක තියෙනවා. ඊට පස්සේ අපේ ටෙලස්කෝප් එක තියෙනවා. ඉතින් අපි දැන් මේ දේවල් ගැන එකින් එකට මේ වගේ ෆොටෝ සාම්පල් බලන ගමන් අපි මේ ලෙන්සස් සහ මේ තියෙන අයිටම් ගැන කතා කරමු. අපිට හම්බුන ට්‍රයිපෝඩ් එක ගැන කතා කරනවා නම් මෙන්න මේ වගේ පුංචි ට්‍රයිපෝඩ් එකක් තමයි හම්බ වෙලා තියෙන්නේ. ඉතින් මෙන්න මෙතෙන්ද අපිට පුළුවන් අපේ ෆෝන් හෝල්ඩ් එක සෙට් කරගන්න. මෙන්න මෙතන තියෙන මෙන්න මේ නට් එක පාවිච්චි කරලා මේක මේ විදිහට බුරුල් කරාම මෙන්න මේ උඩ තියෙන කොටස බුරුල් වෙනවා. මේක අපිට ඕන තැනට මේ විදිහට ඇඩ්ජස්ට් කරගෙන මෙන්න මේ නට් එක තද කරාට පස්සේ ආයකේ හැඩ මෙහාට වෙන්නේ නැහැ. අපිට ඕන විදිහට ස්ටෑන්ඩ් වෙලා තියෙනවා. ඉතින් ඊට පස්සේ මෙන්න මේ වගේ පුංචි ලෙග් තුනක් තියෙනවා. එන්නේ ලෙග් වල මෙන්න මේ තියෙන පාත කොටස මෙන්න මේ විදිහට අපිට දික් කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපේ ට්‍රයිපෝඩ් එක තියෙන්නේ. ඊළඟට අපිට හම්බුණා මෙන්න මේ ෆෝන් හෝල්ඩර් එක ගැන කතා කරනවා නම් මෙන්න මේ වගේ ෆෝන් හෝල්ඩර් එකක් තමයි හම්බ වෙලා තියෙන්නේ. මේක මෙන්න මෙතනත් අපිට කනෙක්ට් කරගන්න පුළුවන්. මෙන්න මේ ට්‍රයිපෝඩ් එකේ ඇනේට කනෙක්ට් කරගන්න පුළුවන් තැනක් සහ මෙන්න මේ විදිහට යටක් තියෙනවා. ඔයගොල්ලන්ට කැමති තැනක් කනෙක්ට් කරගන්න පුළුවන්. හැබැයි ඉතින් මෙන්න මේ ෆෝන් හෝල්ඩර් එකෙන් නම් නෙගටිව් පැත්තක් තියෙනවා. මොකද කියනවා නම් මෙන්න මේ ඇදෙන ප්‍රමාණය අඩුයි. මගේ ෆෝන් එකටත් මදි. පුංචි ෆෝන් එකකට වගේ නම් ඒක ලොකු ප්‍රශ්නයක් නෑ. ඒක නම් පොඩ්ඩක් විතර මේකේ තියෙන අඩුපාඩුවක් කියන්න පුළුවන්. ඉතින් මේක මෙන්න මේ විදිහට ෆෝන් හෝල්ඩර් එක ට්‍රයිපෝඩ් එකට කනෙක්ට් කරගන්න පුළුවන්. ඒ කරලා මෙන්න මේ විදිහට තියාගෙන පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ අපිට හම්බෙලා තියෙන මෙන්න මේ ක්ලිප් එක ගැන කතා කරලා තියෙනවා නම් ඇත්තටම ක්ලිප් එක නම් ගොඩක්ම හොඳට නිර්මාණය කරලා තියෙනවා. මොකද කියනවා නම් මේ ක්ලිප් එක අනිත් සාමාන්‍ය ලෙන්සස් වල තියෙන ක්ලිප් වලට වඩා ඇත්තටම ගොඩක් ලොකුයි ප්‍රමාණයෙන්. ඉතින් තව දෙයක් තමයි මෙන්න මේ තියෙන කොටසට අපේ ලෙන්ස් එක සෙට් කරගෙන මෙන්න මේ විදිහට අපිට ඕන විදිහට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඒක නම් ඇත්තටම මේකේ තියෙන ලොකු ෆීචර් එකක් කියන්න පුළුවන්. මොකද නැත්තම් අපි මේක අපේ කැමරා එකට සෙට් කරගන්න ගොඩාක් මහන්සි වෙන්න ඕනේ, දඟලන්න ඕනේ. හරියටම තියෙන තැන බලාගෙන ගොඩක් අමාරුයි. ඇත්තටම මේක තියෙන නිසා ප්‍රශ්නයක් නෑ. ඔයගොල්ලෝගේ ෆෝන් එකට මේක කනෙක්ට් කරගෙන මෙන්න මෙතනින් ඕන විදිහට ඇඩ්ජස්ට් කරලා ලෙන්ස් එක කනෙක්ට් කරගන්න තියෙනවා. ඉතින් ඊට පස්සේ මෙන්න මෙතන මේ තියෙන නට් එක ගැන කතා කරනවා නම් ඒකත් ඇත්තටම ගොඩක් හොඳ ලොකු ෆීචර් එකක් කියන්න පුළුවන්. මොකද මෙන්න මේකෙදි අපි මේක ෆෝන් එකට කනෙක්ට් කරගත්තට පස්සේ අපේ ටෙලස්කෝප් එක ටිකක් බරින් වැඩි නිසා සාමාන්‍යයෙන් නෝමල් ක්ලිප් එකකින් වගේ එක සම්බන්ධ කරගත්තොත් ඇත්තට මේක වැටෙනවා. ඉතින් මේක අපි ෆෝන් එකට සෙට් කරගත්තට පස්සේ මෙන්න මේ ඇනේ මෙන්න මේ විදිහට තද කරාට පස්සේ මේක ෆෝන් එකට හොඳට තදින් තද වුණාට පස්සේ ඒක කොහොමත්ම වැටෙන්නේ නැහැ. ගොඩක්ම තදට සෙට් වෙනවා. මේකත් ඇත්තටම මේ ක්ලිප් එකේ තියෙන ගොඩක්ම හොඳ ෆීචර් එකක් කියන්න පුළුවන්. මේ තියෙන්නේ වයිඩ් ඇන්ගල් ලෙන්ස් එක. ඉතින් ලෙන්ස් එකේ ඉස්සරහින් සහ පිටිපස්සෙන් මෙන්න මේ විදිහට ලෙන්ස් කැප් දෙකක් තියෙනවා. ඉතින් ලෙන්ස් කැප් එකේ මෙන්න මේ විදිහට for digital camera and mobile phone lens කියලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ලෙන්ස් කැප් දෙක ගලව ගත්තට පස්සේ මෙන්න මේ වගේ උඩ ලෙන්ස් එකේ වයිඩ් 0.6x කියලා සහ යටින් තියෙන ලෙන්ස් එකේ මැක්‍රෝ කියලා තියෙනවා. ඉතින් මේ ලෙන්සස් දෙක වෙන් කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මේ ලෙන්ස් එක මේ පැත්තට කරකවුවට පස්සේ මැක්‍රෝ ලෙන්ස් එක සහ වයිඩ් ඇන්ගල් ලෙන්ස් එක වෙන් කරගන්න පුළුවන් මේ විදිහට. ඒකට මෙන්න මේ විදිහට ෆිෂ් අයි ලෙන්ස් එක තියෙනවා. ඉතින් ඒකෙත් මෙන්න මේ විදිහට උඩ සහ යට ලෙන්ස් කැප් දෙකක් තියෙනවා. ඒ දෙක අපි මෙන්න මේ විදිහට අයින් කරගමු. ඉතින් ලෙන්ස් කැප් දෙක අයින් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. ඉතින් ඇත්තට මේ ලෙන්සස් වල බිල්ඩ් එක මාරම හොඳයි. මාරම ප්‍රීමියම් ලුක් එකකුත් තියෙනවා. ඉතින් මෙන්න මේ මගේ වම් අතේ තියෙන මම මීට කලින් ගෙන්නපු 3-in-1 ලෙන්ස් කිට් එක. මගේ මෙන්න මේ දකුණු අතේ තියෙන මම අලුතෙන් ගෙන්නපු ලෙන්ස් කිට් එකේ ෆිෂ් අයි ලෙන්ස් එක. ඉතින් මෙන්න මේ ලෙන්ස් තුනේම එකතු වේ බරවත් සමාන නැහැ මෙන්න මේ තනි ෆිෂ් අයි ලෙන්ස් එකට. ඉතින්
එතකොට ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ ලෙන්ස් එකේ බිල්ඩ් ක්වොලිටි එක කොහොමද කියලා. ඇත්තටම මාරම හොඳ බිල්ඩ් ක්වොලිටි එකක් තියෙනවා. කිසිම බයක් නැතුව අපිට ඕන තැනක පාවිච්චි කරන්න පුළුවන් මේ ලෙන්සස්. ළඟට තියෙනවා අපේ වැඩ. එහෙම නැත්නම් අපේ zoom in lens එක. ඉතින් මේ තියෙන්නේ ඒක. ඉතින් ඒකෙත් පිටිපස්ස සහ ඉස්සරහා lens cap දෙකක් තියෙනවා. ඉතින් ඒක ඉස්සරහා lens cap එකේ මෙන්න මේ වගේ කුස්සෙක්ගේ වගේ ෆොටෝ එකක් බලා ගන්න පුළුවන් වෙනවා. හරි ඉතින් අපි මේ දෙකත් අයින් කරගමු. හරි ඉතින් lens cap දෙක අයින් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකේ තියෙන දේවල් ගැන කතා කරනවා නම් මෙන්න මෙතන උඩින් තියෙනවා අපේ lens එකේ focusing level එක. ඉතින් ඊට පස්සේ මෙන්න මෙතන මෙන්න මේ වගේ ring එකක් දෙනවා. අපිට මෙන්න මේ ring එක පාවිච්චි කරලා පුළුවන් අපි ගන්න ෆොටෝ එක. එහෙම නැත්නම් අපි focus කරගන්න ඕන object එක මෙන්න මේකෙන් මගින් focus කරගන්න. ඉතින් මෙන්න මෙතන තියෙනවා 20x zoom mobile phone lens කියලා. ඉතින් මෙන්න මේ ටික තමයි මේ lens එක ගැන කියන්න තියෙන්නේ. මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. ඉතින් මේ lens kit එක ගැන කියන්න තියෙන මේ ටික තමයි. දැන් අපි මේ lenses වලින් ගත්ත photo sample ටිකක් බලමු. ඉතින් ඔන්න ඔයගොල්ලෝ දන්නවා දැන් මම අලුතෙන්ම ගෙන්නපු lens kit එක මොන වගේද, ඒකෙන් කරන්න පුළුවන් දේවල් මොනවාද, ඒකෙන් මොන විදිහටද ෆොටෝස් ගන්න පුළුවන් කියලා එන්නේ දේවල් ටික දැන් ඔයගොල්ලෝ දැනගන්නවා. ඉතින් මම මේක බයි කරේ දරාසගෙන්. මේක බයි කරේ 5912කට. ඉතින් මම ගන්නකොට නම් ඩිලෝ කෝස්ට් එක ෆ්‍රී තමයි තිබුණේ. ඉතින් දැන් නම් සමහර විට මේක සාමාන්‍යයෙන් රුපියල් 7000ක් වගේ වෙනවා ඇති. උද්දමනේ තමයි ඉතින්. හරි ඉතින් කොහොම හරි ඉතින් මේ වීඩියෝ ගැන කියන්න තියෙන මෙන්න මේ ටික තමයි. ඉතින් ඔයා මගේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම යට තියෙන රතු පාට subscribe button එක click කරලා එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න. ඉතින් ඒ විතරක් නෙමෙයි වීඩියෝ එක හොඳ නම් like කරන්න. තව කෙනෙක්ට දැනගන්න share කරන්නත් අමතක කරන්න එපා. වීඩියෝ ගැන මොකද හිතන්නේ කියලා යට තියෙන comment section එකට දාගෙන යන්න. ඉතින් ඔයගොල්ලන්ට මේ lens kit එක buy කරන්න ඕන නම් මම description එකේ හෝ comment section එකේ link එක දාලා දෙනවා. ඔයගොල්ලන්ට ඒකට ගිහිල්ලා මේක buy කරන්නත් පුළුවන්. ඉතින් එහෙනම් අද වීඩියෝ එක ඉවරයි. ළඟදී අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝම පරිස්සම් වෙලා ඉන්න. හැමෝටම සුබ දවසක්.